ආයිබෝවන් කුක්කි ජිම්හානි YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ ගොඩක් රසට හදාගන්න පුළුවන් පැන්කේක් එකක්. ඉතින් මේ පැන්කේක් එක ඕන කෙනෙක්ට හිතුණ ගමන් හදාගන්න පුළුවන්. අපි එහෙනම් බලමු මේ රසවත් පැන්කේක් එක හදන්න අපිට මොනවද ඕන කරන්නේ කියලා. මුලින්ම අපිට ඕන වෙනවා පාන් පිටි මෙතන නැෂලින් කප් දෙකක් තියෙනවා. වතුර කෝප්පයක්, ලොකු බිත්තර එකක්, පොල් බෑයක පොල්, සීනි කප් භාගයක්, කහ කුඩු ටිකක්, ඒ වගේම ලුණු කුඩු ටිකුත් අපිට ඕන වෙනවා. අපි එහෙනම් බලමු මේක හදන්නේ කොහොමද කියලා. අපි දැන් පැණි පොල් එක හදාගමු. ඒකට මේ වගේ භාජනයක් ලිපේ තියලා සීනි මේසෙඩි 3ක් දාගන්න. ඒකට වතුර මේසෙඩි 3 එකතු කරලා කැරමල් එක මේ විදිහට හදාගන්න. මේ විදිහට සීනි එකේ බුබුලු දාගෙන එනකොට පොල් ටික එකතු කරගන්න ඕන. දැන් මේකේ පාට වෙනස් වෙනකන් හොඳින් හැඳිගා ගන්න. මේ ගානට පොල් පැණි එකේ පාට වෙනස් වෙනකොට අපි ලිප ඔෆ් කරගමු. අපි දැන් පැණි පොල් එක හදලා ඉවරයි. මේ තියෙන්නේ අපි හදාගත්තු පැණි පොල් එක. ඊළඟට අපි පැන්කේක් එක හදමු. මුලින්ම මේ වගේ භාජනයකට පාන් පිටි ටික දාගන්න. ඒකටම බිත්තරෙත් එකතු කරගන්න. ලුණු කුඩු ටිකකුත් මේකට එකතු කරගන්න. දැන් අපි මේක හොඳින් කලම් කරගන්න ඕන. කලම් කරගත්තට පස්සේ අපි මේකට කහ කුඩු ටිකක් එකතු කරගමු. කහ කුඩු ටිකත් එකතු කරගත්තට පස්සේ අපි මේක හොඳින් කලම් කරගන්න ඕන. දැන් අපි මේකට වතුර ටික ටික දාගෙන හොඳින් කලම් කරගන්න ඕන. ඉතින් මම පැන්කේක් මිශ්‍රණය හදලා ඉවරයි. ඔයාලට පේන ඇති අපේ පැන්කේක් මිශ්‍රණයේ තියෙන පදම. ඉතින් මේ ගානට උකුවට තියෙන්න ඕන. පෑන් එකක් ලිපේ තියලා හදාගත්තු මිශ්‍රණය ටිකක් මේ විදිහට දාගන්න. හැන්දෙන් මේ විදිහට ලස්සන ටිකක් හදාගන්න. මේ විදිහට පැන්කේක් එකේ උඩ පැත්ත ඉදීගෙන එනකොට අනිත් පැත්ත හරව ගන්න. පැන්කේක් එක හොඳට ඉදුණට පස්සේ මම ලිපෙන් අයින් කරගන්නවා. තව එකක් හදන හැටි මම ඔයාලට පෙන්නන්නම්.
මේ තියෙන මං එහෙම හදාගත්ත පෑන්කේක් රොටි ටික අපි හදාගත්තු පෑන්කේක් රොටියක් මේ විදිහට අරගෙන පැණි පෝල් ටිකක් තියාගන්න. දැන් මේක මේ විදිහට පරිස්සමෙන් රෝල් කරගන්න. මම ඔයාලට තව එකක් හදාගන්න විදිහ පෙන්නන්නම්. ඉතින් මේ තියෙන්නේ මං හදාගත්තු පෑන්කේක් ටික. මේ පෑන්කේක් ටික ගොඩක් රසයි. ඒ වගේම තමයි මේක ගොඩක් ලේසියෙන් හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලටත් පුළුවන් පොඩි කාලයකදී තේ බොන වෙලාවට මේක හදලා රස බලන්න. මේ වගේ රසවත් වීඩියෝ බලන්න කැමති නම් කුක් විත් ජිම්හානේ YouTube channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න.